හායි කොහොමද ඔයාලට? ඉතින් අපි මුලින්ම සුබ පතනවා මේ 2023 අවුරුද්ද ඔයාලට සුබම සුබ නව වසරක් වෙන්න කියලා. ඉතින් අද අපි ආව ස්ට්‍රෝබෙරි ෆාම් එකක් බලන්න. මේක ස්ට්‍රෝබෙරි ෆාම් එකක් වුණාට ඇතුලේ ගොඩක් දේවල් බලන්න තියෙනවා. ඉතින් අපි ගිහින් බලමු මේක කොයි වගේ තැනක්ද, මෙතන මොනවාද අපිට බලන්න තියෙන්නේ කියලා. මෙතන තමයි එන්ට්‍රන්ස් එක. ඇතුළ වෙනකොටම දකුණු පැත්තේ තියෙනවා පොන්ඩ් එකක්. ඒ වගේම ඉඳගෙන ඉන්න තැන් හදලා තියෙනවා. හරිම ලස්සනයි. වටපිටාව එහෙම ගොඩක් ලස්සනයි. ලස්සන දේවල් නිර්මාණය කරලා තියෙනවා. මෙතන තියෙන ඇක්වා ෆාම් එකක්. අපි දැන් යන්නේ ඒක බලන්න. ඇතුලේ ලස්සන මාළු ටැංකි ගොඩක් තියෙනවා. එක එක වර්ගයේ මාළු අපිට බලා ගන්න පුළුවන්. මේකේ වැඩ කරන සේවකයෝ නිතරම මේ මාළු ටැංකි ක්ලීන් කරනවා. අපි යනකොටත් මං හිතන්නේ ටැංකි දෙකක් වගේ ක්ලීන් කරන ගමන් තමයි යාළ හිටියේ.
ඉතින් මාළු බාල එළියට එනකොටම තියෙනවා මේ වගේ පුංචි ෂොප් එකක් මේකේ එක අයිටම්ස් ගොඩක් තියෙනවා. ටෙඩි බෙයාස්ලා ඉන්නවා, කීටක් තියෙනවා, පොඩි කීටක් තියෙනවා. අපිට ගන්න පුළුවන් ඒවා. ටිකක් ගණන් නම් වැඩි. මං හිතන්නේ පොඩි කීටක් එකක් රියල් 20ක් වෙනවා. ඒ කියන්නේ ලංකා මුදලින් ගත්තොත් රුපියල් 1900ක් වගේ වෙනවා. ඉතින් අපි ඇක්වා ෆාම් එක බලලා ඔන්න එළියට ආවා. මේ කායක ඇතුලේ ලොකු ටෙඩි බේකුත් තියලා තියෙන්නේ. මෙන්න ස්ට්‍රෝබරි ගෙඩියක් මෙතන ඩාන්ස් කරනවා. පොඩි කට්ටිය නම් හරි කැමති යාට. මෙතනත් තියෙනවා පොඩි ෂොප් එකක්. ඒකේ තියෙන්නේ ස්ට්‍රෝබරි අයිටම්ස්. ස්ට්‍රෝබරි කුඩක් තියෙනවා. ඉතින් අපිට ඕනි දෙයක් ගන්න පුළුවන් මෙතෙන් ඇවිල්ලා. අපිත් හිතුවා මෙතන මතක හිටින්න මතක සටහනක් ගන්න ඕනි කියලා. ඒ නිසා අපි ගත්තා ස්ට්‍රෝබරි කීටක් එකක්. ඒක රියල් 15ක් වගේ වුණා. එතන එළියේ පොඩි පොඩි ඇන්ටික් බඩු වලින් සරසලා තියෙනවා එක එක විදිහට. මේ හරිය දිගටම තියෙන්නේ කඩපෝලිමක්. මෙතන ස්ට්‍රෝබරි විකුණනවා. ඒ වගේම ස්ට්‍රෝබරි වලින් හදපු එක එක කෑම ಜಾති තියෙනවා මෙතන ගන්න. ස්ට්‍රෝබරි අයිස්ක්‍රීම්, ජූස්, චොක්ලට්, මාෂ්මෙලෝස් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙතනින් ගන්න පුළුවන්. ඉතින් අපි ගත්තා ස්ට්‍රෝබරි මාෂ්මෙලෝ එකක්. අපි හිතුවා එතන ඉඳගෙන නිදහසේ එක කාලා ටිකක් වෙලා ඉන්න ඕනි කියලා.
මේක තමයි අපි මෙතන දැක්ක ලස්සනම නිර්මාණය. මේක ගෙදරක්. මේ ගෙදර මුළුමනින්ම අනිත් පැත්ත හරවලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ එළිය බඩු මුට්ටු එහෙම හැමදේම අනිත් පැත්ත හරවලා තියෙන්නේ. ඇතුළට ගියාම ඇතුළේ තියෙනවා බාත්රූම් එක තියෙනවා, ලිවිං රූම් එක, බෙඩ් රූම් එක, කිචන් එකේ හැමදේම තියෙනවා. නිවසකට තිබිය යුතු සියලුම දේ අංග සම්පූර්ණව නිර්මාණය කරලා තියෙනවා. වෙනසකට තියෙන මේ හැමදේම කන පිට තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති කෑම මේසේ කෑම ප්ලේට් එක පවා තියෙනවා. ඉතින් ලස්සනයි වෙනස්ම නිර්මාණයක්. එතන තියෙනවා බේබි සූ එකක්. ඉතින් අපි ඊළඟට ඒක බලන්න යනවා. එහෙනම් අපි බේබි සූ එක ඇතුළට ගිහින් බලමු එතන කොහොම තැනක්ද කියලා. සූ එක ඇතුලේ හාවෝ ඉන්නවා, මාළුවෝ ඉන්නවා, එක එක වගේ කුරුල්ලෝ ඉන්නවා. ඒ වගේම අපි දැක්ක එක ඉබ්බෙක් දැක්කා. කතාගෙන ගිරවෙකුත් හිටියා. එයා කතා කරන විතරක් නෙමෙයි ඩාන්ස් කරන්න කිව්වම එයා ඩාන්ස් කරනවා. Assalamualaikum. Assalamualaikum. Hala, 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 hala. Ikut, dance, dance. Hala, hala, hala. අපි සූ එකත් බලලා ඔන්න අන්තිමට ආවා ස්ට්‍රෝබෙරි ෆාම් එක බලන්න.
ඇත්තරම් මෙතන ලස්සනයි. ගොඩක් ලස්සන තැනක්. ලස්සන දේවල් බලන්න තියෙනවා. නිදහසේ කාලය ගත කරලා විනෝද වෙලා යන්න පුළුවන් තැනක්. අපි හිතනවා ඔයාලා අපේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ඔයාලා අපේ වීඩියෝ එකට කැමති නම් අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන එනකල් ඔයාලට සුබ දවසක්.